කතා කරමු මගේ PC build එක ගැන. සාදරයෙන් පිළිගන්න Excel ICT guide YouTube channel එකට. මම අද මගේ PC එක build කරන්න components තෝරගන්නේ game Reach එකෙන්. මේ සිස්ටම් එකේ මදර්බෝඩ් එක විදිහට තෝරගත්තේ MSI MAG B460M බස්කෝම මදර්බෝඩ් එක. මේ සිස්ටම් එකේ CPU එක ලෙස තෝරගත්තේ Intel Core i5 10 generation CPU එක. ඒක i5 10400 F එක. F කියන්නේ graphic card නෑ, onboard graphic නෑ. මම මගේ සිස්ටම් එකේ RAM slot එක විදියට තෝරගත්තේ Corsair DDR4 16GB RAM එකක්. සිස්ටම් එක power up කරන්න ඕන හින්දා 240GB SSD එකක් තෝරගත්තා. මම මගේ PC එකේ graphic card එක විදියට තෝරගන්නේ GeForce GT MSI 730 graphic card එකක්. මම මගේ casing එක විදියට තෝරගන්නේ Gamis Talos E2 Alive gaming casing එක. මේ තියෙන්නේ මම ඔක්කොම ෆික්ස් කළා. මම මගේ PC එක බිල්ඩ් කරාම මගේ CPU එක තියෙන්නේ මේ විදියට. ඕගලන්ටත් මට කියලා PC build එකක් කරගන්න ඕන නම් පල්ලෙහා description එකේ තියෙන contact number එකට call එකක් දෙන්න. එහෙනම් like කරන්න, comment කරන්න, share කරන්න. Thank you.